සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පක්කෝ දනෝ දන්ද කිරෝ අමස්මි අනුතේරේ මහියා සමානවාසෝ චන්නාකොටි ආහිතෝ සමානගින්නා අතචේ පත්තයසේ පවස්ස දේව උතුම් රත්නත්‍රය සරණ පරායන සදහැවත් ගුණගරුක බෞද්ධ පින්නතුනි පින්නතියනි පින්නතුන් හැමදෙනාම මේ අසලපුර පසලොස්සක පොහොය දවසේදී ඔබේ ජීවිතය සම්මා සම්බුදු වදනින් අලංකෘත කරගන්නේ කෙසේද උන්වහන්සේගේ ධර්මදේශනාව එදාමෙන් අදටත් කොපමණ නම් ගැලපෙනවාද යන්නත් අවබෝධ කර දීමට මා අද දිනේදී සූදානම් වෙනවා. අද දින මේ පොහොය දවස බෞද්ධයන් විච්ච අපට ඉතාමත් වටිනා කියන පොහොය දවසක්. හේතුව තමයි සිද්ධාර්ථ කුමාරයා ගිහිගය නික්ම යෑම සිදු කරන්නේ අද වගේ පොහොය දවසක. ඒ වගේම තමයි පෙහෙවස් සමාදන් වීම කියන මේ ශාසන සම්ප්‍රදායේ තියෙන ඉතාමත් සුවිශේෂීම අංගය සිද වෙන්නේ මේ පොහොය දවසේ. මේ පොහොය දවසේදී උපසම්පදා ලබන අපේ මහා යතීන්ද්‍රයන් වහන්සේලා ඔබ හැමදෙනාගේම ආරාධනාවෙන් වස් සමාදන් වෙලා තුන් මාසයක් මුළුල්ලෙහි වස් පිළිවෙත් ආරක්ෂා කරමින් කටයුතු කරන සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම උදෙසා භික්ෂුන් වහන්සේලා වැඩ සිටිය යුතුයි. ඒ වෙනුවෙන් ඔබ හැම දෙනාම මේ වස් කාලයේදී මහා සංඝරත්නය උදෙසා සිව්පසයෙන් උපස්ථාන කරමින් කටයුතු කරමු. ඉතින් පින්තුනි මේ අසල මාසෙන් මේ ආරම්භ වෙන මේ කරුණු දැනගන්නා වගේම අපේ ජීවිතයට වටිනා කියන ඉතාමත් වැදගත් වන ධර්ම පාඨයක් මුල් කරගෙන මං අද දිනේදී ධර්ම දේශනාව සිදු කරන්න බලාපොරොත්තු වෙනවා.
මඟද මාතෘකා කරේ කුද්දක නිකායේ සුත්ත නිපාතයේ ධනිය සූත්‍රය තමයි අද දිනයේදී මම මාතෘකා කරගත්තේ ඔබ හැම දෙනාටම අවබෝධ කරදීම සඳහා. පින්නතුනි එක දවසක් බුදුහාමුදුරුවෝ ධනිය කියන මේ පුද්ගලයා ගාවට නැත්තම් මේ ගවයන් බලාගන්න ගොපල්ලා ගාවට බුදුරජාණන් වහන්සේ වැඩම කරන. ඒ ගියපුවාන් පස්සේ උන්වහන්සේ එතන අභිමුඛයේ සිටින විට ධනිය කියන මේ ගොපල්ලා විසින් බුදුරජාණන් වහන්සේට කාරණා වගයක් පැහැදිලි කරනවා. ඉතින් හරිම ලස්සන කතාවක් සංවාදාත්මකව සිද්ධ වෙන කතාවක්. ඉතින් මේ සංවාදාත්මක කතාවේදී අපිට ගන්න පුළුවන් ආදර්ශ බොහොමයි. මුලින්ම මේ ධනිය කියන ගොපල්ලා බුදුහාමුදුරුවෝට යම් කිසි දෙයක් කියනවා. ඒ කියන්න උත්සාහ කරන්නේ මම මේ කාරණාව කියන දේවල් ඇත්තනම් අනේ මේ මේගය නැත්තම් වලාකුල මේ මං කියන දේ අහලා වහින්ද ධනිය ගොපල්ලා කියනවා. බුදුහාමුදුරුවොත් කියනවා මං මේ කියන කතාවන් අහලා මේගය ඔයා කැමති නම් වැස්ස වස්සවන්න කියලා මෙන්න මේ වගේ ලස්සන සංවාදයක් පවත්වනවා. ඉතින් පළවෙනියටම සඳහන් කරනවා පක්ඛෝ ධනෝ දද්දි කිරෝ හමස්මින් අනුතිහිරේ මහියා සමාන වාසෝ චන්නා කුටි ආහිතෝ ගිනි අතචේ පතස්සසි පයස්ස දේව. පැහැදිලි කරනවා පින්නතුනේ මේ වෙලාවේදී මගේ බිරිඳ මට ආහාර ටික ගෙනල්ලා දෙනවා. ඒ වගේම තමයි අනුතීරේ මහියා සමාන වාසෝ. මහි කියලා සඳහන් කර මහි ගන්තෙර පෙනතුනේ අපි දන්න විදියට ගඟක් ඇලක් දොලක් ආශ්‍රේ තමයි වගා කටයුතු සිද්ධ කරන්නේ. ඉතින් අපිට පැරණි අතීතයේ හම්බ වෙන දේවල් වලුත් බලනකොට ගන්තෙර ආශ්‍රය වලින් තමයි මූලිකම ශිෂ්ටාචාර ආරම්භ වෙලා තියෙන්නේ. ඉතින් මේ ගන්තෙරවල් මූලික කරගනිමින් ඒ ආදි වශයෙන් ඒ ගොවිතැන් ආදී කුඹුරු ආදී සිද්ධ කරනවා. අන්න ඒක තමයි මෙතන මහී ගන්තෙර ආශ්‍රය තමයි මේ ධනිය ගොපල්ලා කටයුතු කරන්නේ. මේ ආශ්‍රය විශාල ගම්මානයක් ඉන්නවා. මේ ගම්මානේ මිනිස්සුත් එක්ක මම සමගි අදහස් ඇතිව කටයුතු කරනවා කියලා කියනවා. ඊළඟට පැහැදිලි කරනවා මගේ කුටිය නැත්තම් මගේ ගෙදර හොඳට සෙවිලි කරලා තියෙනවා. චත්‍ර වලින් දැන් කාලේ වගේ නෙමෙයි ඉස්සර කාලේ පොල්ලිති වගේ යම් කිසි දෙයක් මුල් කරගෙන පොල්පිති වගේ උපකරණ මුල් කරගෙන සෙවිලි කරනවා. මේ ආදි වශයෙන් හොඳට ගෙදර නිර්මාණය කරගෙන හොඳට වහලේ සකස් කරගෙන සිටිනවා කියලා කියනවා. ඒ වගේම කියනවා මගේ ගෙදර මේ වෙලාව වෙනකොට ගින්දර පත්තු වෙනවා නැත්තම් ආලෝකයේ දැල්වල තියෙන ලයිට් දාලා තියෙන්නේ කියලා කියන්නේ. ඉතින් මේ ධනිය ගොපල්ලා කියනවා අනේ මේගය ඔයාට කැමති නම් වැස්ස වස්සවන්න කියලා කියනවා. ඉතින් පින්නතුන මේ කාරණාවේ අපිට ගන්න පුළුවන් ආදර්ශ බොහොමයි. බලන්නකෝ ඉස්සර කාලේ තමන්ගේ ආදරණීය බිරිඳ විසින් හදලා දෙන කෑම ටික තමන්ගේ ස්වාමියා කොච්චර ආසාවෙන් ගන්නවද? මෙයා වැස්ස වහින්න තරම් කාරණාවක්, ඒ වගේ සුබ දෙයක් වෙන්න තරම් කාරණාවක් වෙන්න තමන්ගේ බිරිඳගේ ආහාර ටික වටිනවා. ඉතින් බලන්නකෝ
තමන්ගේ ආදරණීය බිරිඳ තමන්ට ආදරයෙන් සෙනෙහසෙන් තමයි ආහාර ටික ගෙනල්ලා දෙන්නේ. අද දැන් කාලේ බලන්න ගොඩාක් දෙනෙක් එහෙමද කියලා? එහෙම නැහැ. ගොඩාක් දෙනෙක් අඩුයි. ඉතින් මේ සූත්‍රයෙන් අපිට පැහැදිලි වෙනවා. ඉතින් ස්වාමියා හා බිරිඳ අතර තියෙන මේ අන්‍යෝන්‍ය සම්බන්ධතාව වැඩි දියුණු කරගෙන මේ මූලික අවස්ථාව මේ පුංචි දෙයක් තමන්ගේ හැකියාව අනුව තමන්ට පුළුවන් විදියට ආහාර ටික සකස් කරගෙන ස්වාමියාට පිළියෙල කරලා දෙනවා. ඒක ස්වාමියාගේ සතුට කාරණාවක්. අන්න ඒකයි කිව්වේ මගේ බිරිඳ මට ආහාර ටික උයලා දෙනවා. ඊළඟ කාරණාව තමයි මහී ගන්තර ආශ්‍රයේ ඉන්න මිනිස්සුත් එක්ක මම සමහන අදහස් ඇතිව කටයුතු කරනවා. දැන් බලන්නකෝ අල්ලපු ඇටේ කෙනත් එක්ක තරහයි. ගමේ ඉන්න ගොඩ දෙනෙක් එක්ක තරහයි. කිසිම සමගියක් නැහැ. ඉතින් මේ ධනී කෙන ගොපල්ලා පින්නතුනි මේ හොඳ සල්ලි තියෙන කෙනෙක්. දැන් කාලේ ගවපට්ටිය වටින් නැති වුණාට ඒ දවස්වල ගවපට්ටියක් තියනවා කියලා කියන්නේ හොඳ පෝසතේ. ඉතින් මේ ධනී කෙන ගොපල්ලටත් ගවපට්ටියක් තිබුණා. ඉතින් මෙයාටත් උදුම්මගෙන ඉඳ තිබ්බා මම තමයි මේ නගරේ පෝසතා සල්ලිකාරයා. මෙහෙම ඉඳ තිබ්බා. එහෙම නැහැ. මෙයා කියනවා මම අසල්වාසී ජනයත් එක්ක සමගීව කටයුතු කරනවා. ඉතින් බලන්නකෝ අපි කොච්චර ආදර්ශමත් වෙන්න ඕද කියලා. සමහර වෙලාවට අයියායි මල්ලි, අක්කයි මල්ලි, අක්කයි නංගි අතර මේ වගේ විවිධ ප්‍රශ්න ඇති වෙනවා. සමගියක් නැහැ. එක එක්කනට ඇහුම්කන් දෙන්නේ නැහැ. හේතුව තමයි තමන් ඒ පිළිබඳව කිසි අවබෝධයක් නැති නිසා අවබෝධයෙන් කටයුතු කරන්න ඕන. ඉතින් මේ ධනිය මේ සූත්‍රයෙන් අපිට පැහැදිලි වෙන්නේ පින්නතුන මේ ධනිය ගොපල්ලා මහී ගන්තර තියෙන මේ ආශ්‍රය තියෙන මේ ගම්මානවල මිනිස්සුත් එක්ක කටයුතු කරනවා සහයෝගයෙන්. ඇයි ඔබේ පවුලේ ඉඳලා පටන් ගන්න බැරි මේක? තමන්ගේ බිරිඳ සමග, තමන්ගේ නෑදෑයෝ සමග, අසල්වාසීන් සමග. දැන් කාලේ ඉන්නේ පින්නතුනේ තමන්ගේ ගෙදරට පොල් ගෙඩියක් වරුණත් නඩු කියන කට්ටියෙන්. ඉතින් මේ සූත්‍රයේදී පැහැදිලි වෙන්නේ පින්නතුනේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවය, සහයෝගීත්වය, අන් කෙනාගේ බසට අවනමිත වීම කියන එක මේ සූත්‍රයේදී පැහැදිලි කරනවා. ඉතින් මේක ධර්ම කාරණාවක් වශයෙන් ගන්නකොට මම මේ පැහැදිලි කරන්නේ එදා කාලේ තිබ්බ මේ වාතාවරණය. ඉතින් ඒ වගේම ධනිය ගොපල්ලා කියනවා මගේ ගෙදර හොඳට සෙවිලි කරලා තියෙන්නේ. වැස්ස තෙමෙන්නේ නැති විදියට තමන්ගේ දරුවෝ ආරක්ෂා කරගන්නවා, තමන්ගේ බිරිඳ ආරක්ෂා කරගන්නවා. ස්වාමියාගේ වගකීම තමයි තමන්ගේ බිරිඳ තමන්ගේ දරුවන් ආරක්ෂා කරගන්න එක. ඉතින් මෙයා ඒක සිද්ධ කරලා තිනවා, ඒ ගැන හිතනවා. ඒක නිසා කියනවා වැස්ස වැස්සට කමක් නැහැ, මගේ ගෙදර හදලා තියෙන්නේ, මගේ වහලේ වහලා තියෙන්නේ, වැස්ස වැස්සට තෙමෙන්නේ නැහැ මගේ දරුවෝ මගේ බිරිඳ. කළුවර වීගෙන යනකොට ගින්දර දල්වලා තියෙන්නේ මගේ දරුවෝ මගේ බිරිඳ කරුවලේ නෙමෙයි ඉන්නේ. ඉතින් පින්නතුනි මේක තමයි එදා තිබ්බ සමාජයේ ස්වරූපය. ගොවියා කුඹරේ හිටියත් තමන්ගේ බිරිඳ ගැන හිතනවා, තමන්ගේ දරුවෝ ගැන හිතනවා. එහෙම සමාජයක් තියෙනවා, තිබුණා. හැබැයි දැන් ඒ සමාජේ තියෙනවාද කියලා තමන් විසින්ම හෘද සාක්ෂියට තට්ටු කරලා අහන්න ඕන කාලය. ඉතින් මෙන්න මෙහෙම කිව්වහම මෙයා කියනවා අනේ වැස මේ කාරණාව ඇත්තනම් වහින්ද? ඔයාට කැමති නම් ඔයා වහින්ද කියලා කිව්වහම බුදුහාමුදුරුවෝ මේ කතාවට උත්තරයක් දෙනවා. බුදුරජාණන් වහන්සේ මේ ධනිය ගොපල්ලට කියනවා අනේ ධනිය ගොපල්ල මම අක්‍රෝධේන මං ක්‍රෝධයක් තියාගෙන කටයුතු කරන්නේ නැහැ, මං කිපෙන්නේ නැහැ මං කවදාකවත්. ඒ වගේම තමයි අනුතීරේ මහියේ ඒක රත්ති වාසින් මම මේ මහී ගන්තේර ගන්තරයේදී මං එක රැයයි ගත කරන්නේ.
බුදුහාඳුර ධනිය ගොපල්ලාට කියන ධනිය ගොපල්ලා කියන මම මේ නගරේ ඉන්න මේ සියලු මිනිසුත් එක්ක මේ කටයුතු කරනවා බුදුහාඳුර පැහැදිලි කරනවා ඒත් මම මේ මහී ගන්තර ආශ්‍රයේදී මං ගත කරන්නේ එකම එක රැයි එතකොට බාන්න බුදුහාඳුරට යම් කිසි දෙයක් අල්ල ගන්න නැහැ එක දවසක් බුදුරජාණන් වහන්සේ ඊටමත් තෙත්විච්ච පොළවක පිදුරු ගොඩක් උඩ බුදුරජාණන් වහන්සේ සැතපෙනවා. ඉතින් එක දවසක් එක බමුණෙක් ඇවිදින් මේ බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවාම බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා රජ කෙනෙක් වුණත් බයෙන් ජීවත් වෙන්නේ ඒත් මට එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් බලන්නකො රටේ රජතුමා වුණාම කී දෙනෙක්ගෙන් බය වෙන්න ඕන. හෙට උදේට ආක්‍රමණයක් එයිද? අනිද්දා ආක්‍රමණයක් වෙයිද? අද රෑදී මම මරලයිද? බුදුහාඳුරට එහෙම නැහැ. බුදුහාඳුර කෙලස් නැමැති මේ ගෙදරින් නික්මලා ඉන්නේ. උන්වහන්සේ සඳහන් කරනවා විවටා කුටින් මගේ මේ කුටිය මගේ නිවස විවෘතයි හැම වෙලාවෙමත් ඔබේ නිවස හැම වෙලාවෙම අර වහලා දාලා තියෙන්නේ. හේතුව තමයි මම මේ කෙලස් නැමැති ගින්න මම දුරු කරලා තියෙන්නේ. අත්හැරලා තියෙන ප්‍රශ්නයක් නැහැ. අන්න ඒකයි මම මේ මහී ගන්තර මම එක දවසක් වාසය කරන්නේ එක රාත්‍රියක් ගත කරන්නේ. මේ විදියට කරුණු කාරණා පින්නතුණු පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේ සංවාදේ මෙතනින් නතර වෙන්නේ නැහැ. මේ සංවාදේ දිගටම පවත්වාගෙන යනවා. ඉතින් අහනවා බුදුහාමුදුරගෙන් මේ ධනිය ගොපල්ලා මේ බුදුහාමුදුරට කියනවා මේ වැස්ස වහින්න කියලා තවත් කාරණයක් මේ විදියට මගේ ගවයෝ බඳින්න ඕන කණු හරි ශක්තිමත් ඒව කැඩිලා යන්නේ වැස්ස කැමිතනම් වහින්න. ඒ වගේම කියනවා මට ඉන්නවා මේ අත්ති වස්සෝ අත්ති ගවපති මට ඉන්නවා මේ නහබු වස්සෝ ඒ වගේම තමයි ගවම්පති වස්සයෝද මට ඉන්නවා ගවයදු ඉන්නවා ඉතින් වැස්ස කැමතිනම් ඔයා කැමතිනම් වහින්න කියලා මේ විදිහට සඳහන් කරනවා ඉතින් මෙහෙම යන අතරේ මෙයා යම් කිසි කාරණාවක් කියනවා ඒ තමයි තමන්ගේ බිරිඳ ගැන ගෝපී මම අස්සවා අලෝලා මෙයා කියනවා මගේ බිරිඳ මට හරිම කීකරුයි මගේ බිරිඳ මට හරිම කීකරුයි ඒ වගේම තමයි මගේ බිරිඳ ආහාරයට ගිජු නැහැ පරපුරුෂයන් සමීපයට යන්නේ නැහැ ගෝපී මම අස්සවා අලෝලා මේ ධනිය ගොපල්ලා කියනවා මගේ බිරිඳ මට කීකරුයි මගේ බිරිඳ මට කීකරුයි අලෝලා කියලා සඳහන් කරනවා මගේ බිරිඳ ආහාර පානවලට ගිජු නැහැ ඒ වගේම පරපුරුෂයන් සමග ඇලීමට කටයුතු කරන්නේ නැහැ ඉතින් වැස්ස කැමිතෙනම් වහින්ද ඉතින් පින්නතුනි බාන්න අපිට ගන්න තියෙන දේවල් බිරිඳක් වුණාම ස්වාමයාට කීකරු බව ඒ වගේම තමයි ආහාර පානයේදී ගිජු නොවිච්ච මුදල් තියෙන ප්‍රමාණයට කටයුතු කරමින් ගෙදරේ පාලනය තමන් සතු කරගන්න ඕන ඉතින් පින්නතුනි මේ ධනිය ගොපල්ලා මෙහෙම සඳහන් කරනකොට බුදුරජාණන් වහන්සේත් උත්තර දෙනවා. බුදුරජාණන් වහන්සේත් කියනවා මගේ හිත මට අවනත වෙනවා. නැත්තම් හිතේ වහලෙක් නෙමේ. මම මගේ හිතේ වහලෙක් නෙමේ මගේ හිත මට වහලෙක් වෙලා ඉන්නේ. ඒක නිසා කැමිතෙනම් වැස්ස වහින්ද. කැමිතෙනම් වැස්ස වහින්ද.
ඉතින් මේ විදියට කරුණු කාරණා කියාගෙන යනවා. එක තැනකදී පින්නතුනේ මේ ධනිය ගොපල්ලා කියනවා මෙන්න මේ වගේ කතාවක්. තේසං කිංචීත් පාපං. මගේ දරුවෝ කවදාකවත් පව් වැඩ කරන්නේ නැහැ. එහෙනම් වැස්ස වහින්ද. එතකොට බලන්න. දැන් සමාජ පින්නතුනේ අපි නොහිතන දේවල් සිද්ධ වෙන්නේ. තමන්ගේ දරුවන්ට ආදරය සෙනෙහස දක්වනවා වගේම ආකල්පමය වශයෙන් දරුවන් ගැන හිතන්න ඕන. ආකල්පමය පුරුදු අපි දරුවන්ට ලබා දෙන්න ඕන. අපි නොමඟ ගිහිල්ලා අවසානයේ බලනකොට අපි පරාද වෙනවා. දැනටමත් පරාද වෙලා. අපි ධර්මයේ නැඹුරු වෙන පැත්තටත් අපි ගොඩාක් පිරිසක් අඩු වෙලා. ඊයේ පෙරේදා පුවත්පතක සඳහන් කරනවා අවුරුදු 18කට අඩු ළමයි 115,000ක් මත්ද්‍රව්‍ය වලට අබ්බැහි වෙලා. එතකොට තාත්තට හිතන්න පුළුවන්ද මගේ දරුව පව් වැඩ කරන්නේ නැහැ කියලා. එතකොට තාත්තා කෙනෙකුට අම්ම කෙනෙකුට ලැබිච්චේ මව් පදවිය සහ පිය පදවිය කියන එකේ ගරුත්වය ආරක්ෂා වෙනවද? කාර්යභාරය ඉෂ්ට කරලාද හිතන්නට ඕන. දරුවන්ට හොඳ දේවල් පුරුදු කරන්න ඕන. තමන්ගේ දරුවන්ට සමාජයෙන් කුඩුකාරයෙක් ගංජකාරයෙක් කියලා කවුරු හරි කියනවා නම් ඒකේ සම්පූර්ණ වැරද්ද අම්මගේ තාත්තගේ. අර සිංහල කවියක් තියෙනවා, පිම්මද පුතුන් සියයක් ලදවත් නිසරු ගුණනන බෙලෙන් යුතු පුතුමය ඉතාගරු. එකපොන් සඳින් දොරු වෙයිලව ඝන අඳුරු නිකතරු රැසින් එලසට නොමවේ දුරු. පින්නතුනේ තමන්ගේ දරුවෝ තමන්ගේ දරුවා ගුණනන බෙලෙන් යුක්ත වුන් නැත්තං ඒ වගේ දරුවෝ 100ක් හිටියත් පළක් නැහැ කියලා කියන. ඒක නිසා තමන්ගේ ඉන්න දරුවෝ ආදරයෙන් කරුණාවෙන් බලා ගන්නා වගේම ආකල්පමේ තත්ත්වයකට ආකල්පමේ පුරුදු අපි ලබා දෙන්න ඕන. වැඩිහිටියන් කොහොමද කතා කරන්නේ? සමාජයේ කොහොමද හැසිරෙන්නේ? සමාජයේ කතා කරන්න ඕන වචන මොනවද කියන මේ පිළිමද අපි අවබෝධයක් ලබා දිය යුතුයි. ලැජ්ජාව බය කියන මේ හිරි ඔත්තප්පයන් නැති වුණොත් එහෙම කොච්චර ආර්ථිකමය වශයෙන් අපි දියුණු වුණත් වැඩක් නැහැ. පරිහානියට ලක් වෙනවා. සතර අපායේ විතරයි අපිට තියෙන්නේ. අපිට උරුමීච්ච ලෝකෙ සතර අපායේ විතරයි. ඉතින් ඔබේ දරුවා සතර අපායේ පිදිලා එක්කෝ අසූචි වලක, එක්කෝ කුණුවිච්ච ඩස්පින් එක්ක පණු එක්කලා ඉපදිනවට, එහෙම නැත්නම් හොරි හැදිච්ච ඕජස් ගලන සුනක සතෙක් වෙලා ඉපදිනවා බලන්න ඔබේ අම්මයි තාත්තෙක් හැටියට ඔබ කැමතිද? කැමති නැහැ. එහෙනම් දරුවන්ට ආකල්පමේ දේවල් ලබා දෙන්න ඕන. අධ්‍යාපන විද්‍යාවේ සඳහන් කරන්නේ දැනුම, ආකල්ප, කුසලතා කියන මේ වගේ මේ කාරණා තුනෙන්ම තමන්ගේ දරුවා සම්පූර්ණ වෙන්න ඕන, ළමයෙක් සම්පූර්ණ වෙන්න ඕන. දැනුම විතරක් මදි. කුසලතාවේ තියෙන්නත් ඕන, ආකල්ප තියෙන්නත් ඕන. දැනුම කුසලතාවේ විතරක් තිබ්බොත් එහෙම ඒ පුද්ගලයාට පුළුවන් බෝම්බයක් හදන්න. ඒ පුද්ගලයාට පුළුවන් තවත් මිනිහෙක් මරලා දාන්න. හැබැයි ආකල්පමේ වශයෙන් පුරුදු කරොත් ඒ ළමයා දැනුම තියෙනවා, කුසලතාවේ තියෙනවා, ඒ ළමයා කවදාකවත් බෝම්බයක් හදන්නේ නැහැ, මිනිහෙක් මරන්නේ නැහැ. ඒක නිසා අපි ආකල්පමේ වශයෙන් අපේ සමාජයේ පිනතුනි ගොඩනගා ගන්න ඕන. එහෙම ගොඩනගා ගැනීම අඩුවක් අපිට තියෙනවා. අපි සාම්ප්‍රදායික වශයෙන් ඇසල පෙරාර ඇසල මාස සිද්ධ කරනවා වගේම හැමදාම මෙහෙම කරගෙන ගියපුවාම අපේ සමාජයේ අපිට ඉතුරු වෙන්නේ
චාරිත්‍ර වාරිත්‍ර ටික විතරක් නම් අපි සමාජයක් වශයෙන් ජාතියක් වශයෙන් රටක් වශයෙන් අපි සම්පූර්ණයෙන්ම අසමත් ජාතියක් බවට පත් වෙනවා. ඉතින් බලන්න අපි සමාජයේ අපි වැරදි මත ගොඩාක් සමාජයේ අරගෙන ගිහිල්ලා තියෙනවා. එක දවසක් එක්තරා මාධ්‍ය ආයතනයක සඳහන් කරනවා එක්තරා පුද්ගලයෙක් අපේ දරුවාගේ වෙඩින් එකට රුපියල් 50,000යි ගියේ. ඒත් කල්පනා කරන්න බලන්න ඔබේ දරුවාගේ ඔබේ වෙඩින් එකට ලක්ෂ කීයක් පාවිච්චි කරනවද? අර බුදුහාමුදුරුවෝ කිව්වාගේ මේ සූත්‍රේ පැහැදිලි කරා වගේ බුදුහාමුදුරුවෝ කියන මම මහී ගන්තෙරේ ඉන්නේ එක දවසයි එක රාත්‍රියයි. බුදුරජාණන් වහන්සේට කිසි බයක් නැහැ. කෙලස් දූවිලි නැහැ. ඉතින් අපි මොකද කරන්නේ? පුංචි දෙයක් වෙනුවෙන් ඒ තුලින් අපිට ගොඩනගෙන්න තියෙන මේ ශක්තිය තමන් විසින්ම තමන්ගේ ජීවිතයේ ආරම්භක අවස්ථාවේදීම තමන් විසින් නැති කරගන්න. හොඳට කල්පනා කරන්න බලන්න දැන් සමාජයේ විවාහ මංගල උත්සවයකට සුරා මේරේ මජ්ජපමා දට්ටානා වේරමණී සික්කාපදං කියන සිල්පදයට විතරක් කොපමණ මුදලක් වියදම් කරනවද? පින්නතුනි මේ කාරණා හොඳට මතක තියාගන්න තමන්ගේ දරුවෙකුටවත් දන්න කෙනෙකුටවත් මතක් කරන්න එපා. කවුරු හරි කෙනෙක් යම් කිසි කෙනෙක්ගේ ජීවිතයේ පුංචි මොහොතකින් හරි කෙටි කරනවා නම් කවදාකවත් ඒ මංගල්‍ය සාර්ථක වෙන්නේ නැහැ. කවදාකවත් සතුටින් ඉන්න හම්බ වෙන්නේ නැහැ. හේතුව තමයි තමන්ගේ දරුවෝ තමන්ගේ වෙඩින් එකට නැත්තම් මංගල්‍යයට විවාහ උත්සවයට අනිත් අයට වහපවලා සතුට වෙන්න හදනවා. ඉතින් පින්නතුනි කොච්චර සතුටින් ඉන්න හැදුවත් සතුටින් ඉන්න ලැබෙන්නේ නැහැ. හේතුව කොච්චර නැකත තිබ්බක් කොච්චර ප්‍රබල නැකතක් වුණත් තමන් කරන්නේ වැරදි වැඩක්. අනුන්ගේ ජීවිතයේ කාලයේ පුංචි කොටසක් නැති කරන්න ඔබ උත්සාහ කරන්නේ. ඉතින් පින්නතුනි පුළුවන් තරම් උත්සාහ ගන්න ඒ වලින් වැළකීලා ආකල්පමය අතින් අපි වෙනසක් ඇති කරගන්න ඕන. ඉතින් බුදුරජාණන් වහන්සේත් මේ සූත්‍රේ පුරාවදී පැහැදිලි කරනවා මෙන්න මේ ආකාරයට කටයුතු කරන්න. ඉතින් ධනිය ගෝපාලයා ලෞකිකත්වය මුල් කරගෙන ප්‍රකාශ සිද්ධ කරනකොට බුදුහාමුදුරෝ ලෝකෝත්තර සුවේ තියෙන වටිනාකම පැහැදිලි කරපුවාන් පස්සේ ධනිය ගෝපල් ඇවිදින් සාදු සාදු කියලා අනේ ස්වාමීනි මං ඔබ වහන්සේ සරණ යන්න කැමති කියලා කියනවා. ඊට පස්සේ ඒ වෙලාවෙමදී මොකද වෙන්නේ? මහා වැස්සක් ඇදහැරෙනවා. අන්න එතකොටම මොකද කරන්නේ? මාර්යා ඇවිදින් ධනිය ගෝපල්ලාට කියනවා කතාවක්. නන්දි පුත්තේ හි පුත්තිමා පුතුන්ගෙන් ලැබෙන සතුට තරම් සතුටක් වෙන කොහින්ද කියලා කියනවා. ගවියෝගෙන් ලැබෙන සතුට තරම් වෙන සතුටක් කොහින්ද කියලා කියනවා. ධනිය ගෝපල්ලාගේ හිත වෙනස් කරන්න හදන්නේ. හදනකොටම බුදුහාමුදුරුවෝ කියනවා දරුවන් කෙරෙහි ඇතිවන්නේ තෘෂ්ණාව. ගව්පට්ටිය තිබීමෙන් ඇතිවෙන්නේ තෘෂ්ණාව. ඉතින් මේ විදියට බුදුරජාණන් වහන්සේ ධර්ම කාරණාවන් පැහැදිලි කරලා විස්තර කර දීලා ධර්මයේ වටිනාකම ධනිය ගෝපල්ලාට විස්තර කරනවා. ඉතින් පින්නතුනි අද ඇසළ මාසේ ආරම්භ වෙන දවස ඇසළ පොහොය දවසේදී ඔබ හැම දෙනාම හොඳට හිතට ගන්ඩ මේ ජීවිතයේ ලස්සන දවසක් අද ඉඳලා හරි මම පටන් ගන්නවා ජීවිතේ හරි මගට යන්න මට මේ ලෞතුරා බුදුහාමුදුරුවෝගේ ධර්මයේ උපකාරී වුණා. ඉතින් මේ ධර්මයේ අපි නැවත නැවතත් අසමින් මගේ ජීවිතයත් මගේ දරුවන්ගේ ජීවිතයත් නෑදෑයන්ගේ ජීවිතයත් ලස්සන වෙන්න ඔබ හැම දෙනාටමත් මේ සඳහා කටයුතු කරන සියලුම දෙනාටමත් ශක්තිය ධෛර්යය ලැබේවායි ප්‍රාර්ථනා කරමු. එවැගේම ආටීවී ආයතනයේ කටයුතු කරන සියලුම කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටමත් සෙන්කඩගල පුරවරය මහනුවර නගරයේ විරාජමාන කරවන උතුම් දළදා හාමුදුරුවන්ගේ ආශිර්වාදය පිහිට රැකවරණේ
හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමින් හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.